ඊ බං දැන් පරක්කු වෙච්ච හින්දා අනු කේස් එක දායිද දන්නේ? නෑ බං. උන් අපේ නෑ සාමාන්‍ය මැච් එක පටන් ගන්න යන්නේ නෑ. මං හිතනවා පටන් ගන්න බැරි කියලා. අද ඔයක් මේ එන්නේ නැති කතාවක් කිව්වනේ. ඔව් බං. A few moments later. ඊ අඩුවට කට්ටිය ඇවිල්ලා නෑ වගේ බං. අපි ටික විතරයි. අපෝ තුන් හතර දෙනානේ බං ඉන්නේ. ඔව් බං. අපරාධේ බං මේ අද ආවේ. මං හිතුවා අද කට්ටිය ඇවිල්ලා තියෙ කියලා බං. ටික දෙනෙක් ඉන්නේ නැහැ කිව්වා. අපිට දෙන්න ටික ඉතින්. ඔව් බං. ආයෙ නෑ මෙච්චර අඩු. ආ ගේම් එකක් හරි ගහන්න බං. ඔතෙන් ඉඳලා කොහොම හරි බං විකට් එක හොයාගත්ත බං ඒකත් මේ පොළු කෑල්ල. ඒකත් කමක් නෑ කොල්ල කුළු තියලා ඊට වැඩිය උන් පොළු තියෙන ඉතින් නේ. එහෙමයි කියනවා අර එන්න ඕන වෙලාවට. බෝල් පේන්න ඕන නෑ. ඔය උඩ බලනකොට යන් තියෙන්න ඕන. විකට් එකක් දාලා. ඒ පවන් වරේ උඹලා බං මොකද්ද බං? කොල්ලොන්ට පොළු තියලා. මේක බං. හරි හරි ඉතින් මොනවද දන්නේ නැද්ද අර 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 ඌ ගෙන්න ගන්න මේ ඌ බං කාමරේ එළියට ගන්න බෑ ඕක. ඒක නෝ කියන්නේ. කතා කරලා නෑ ඔක. මොකද උඹ විකට් එක මතක ඉවර? ඔව් උඹට දැන් විකට් එකක් මතක් වුණේ. කොහොම හරි විකට් එක හොයාගත්තේ. ඔව් විකට් එකට. දැන් කොහොම දැන් මේ මෙතන කට්ටිය ඉන්නේ? ඒක කියන්නේ. කොල්ල පොළු තියෙනවනේ බං. එනේ එනේ කියලා මැසේජ් දානවා. දැන් කෞශාල් කෝ? කෞශාල් හිටියද මේ මෙතන? අර ඉන්නේ අර අතර ගේම් ගහ. උඹ ඉඳ බං. මං අනික අරන් යන්න අපි දැන් නැත්නම් අර එක්කන් ඉන්නේ. උඹලා දෙන්නේ නෑ ඉක්මනට එක්කන් වරෙන් හොඳේ. කරහා බං කරහා. ඔය කෞශාල් බං මං ගෙදරින් කටි බෝල මං මෙතන ආලා ගේම් ගහනවා බං. ඔය කොල්ලෝ එනකන් ඉන්න ආ ගේම් ගහන්න නෑ බං මං බෝලයක් ගහන්න යන්න. හරි එන්නම් එන්නම්. නවත්තපන්කෝ බං. මොකද්ද බං? කට්ටියක් නෑනේ බං බෝල ගහන්න අපි නිකන් ඇවිල්ලා වැඩක් නැහැ මොකද ඒක? බං ඉන්න කට්ටිය ඇති බං හැමතිස්සෙම බං මොකද්ද බං? මොකද්ද බං මේක? බං අඩෝ මාසෙ බං කට්ටිය ඉන්නවද කියලා බලාපන්. ඊට වැඩිය හොඳ නැද්ද බං? දැන් බලාපන් මාසෙ ඉඳලා බෝලයක් ගහන්න ඉන්නේ. මෙන්න අරන් යන්න. වාගියක් හරි පොළු තියලා එනවා එනවා ගාලා. ඒක තමයි. බලපන් ඉන්න ටිකේ ඉන්න ටිකෙන් බං බෝල ගහන්නේ බිත්තර රකින්නවත් මදිනේ බං ඉන්න ටිකේ. බෝල ගහන්නේ දැන් ආපු කට්ටියත් එක්ක හරි ගහන්න ඕනේ. යන්කෝ යන්කෝ ඉවර ඔකත් ඉවරයක් කොල්ල දාන්න. යන්කෝ යමන්කෝ යමල්ලකෝ. වැඩි කියලා කකුල. ඔව් දැන් හරි. එක ගහලා බොහොම අමාරුවෙන් නැගිටලා ගත්තේ බං මූව. ඔව් හොඳේ දැන් නම් මං ආවේ මැච් එක ගහන්න මෑ ආවේ හොඳේ. නැතුව බෑ දැන්. ආවේ මැච් එක ගහන්න. ඇති. මැච් එක ගහන්න හදපන්ලකෝ බං. මං බෝල් කරන්න. අනිත් උන් ෆීල්ඩින් කරපන්. හරිනේ එකඟයිනේ. අපි එකඟයි. දැන් ඉන්දියා බෝල් නැතුණා එහෙම කියන්න එපා. හරි හරි. මේ ඒ පොඩ්ඩක් ඉඳපන් ඉස්සෙල්ලා. කෝ කය මං දැන් ගිහින් බං. ඈ ආ අම්මට විදිය හොඳ කියපන්. අම්මට විදිය හොඳ කියපන්. හරියට නෑ අර කණුවට උඩින් ගියොත් 6යි. දැන් මේ පැත්තෙන් හරි මේ පැත්තෙන් හරි ගියොත් ඒ කියන්නේ දැන් මේ කණු දෙක තියෙන්නේ. ඒ දෙකෙන් එහා පැත්තෙන් ගියොත් අවුට්. යටින් ගියොත් විතරක් හතර දෙනවා හොඳේ. දැන් කට්ටියත් නෑනේ වැඩි රකින්න. ඒක හින්දා අවුට් දෙන්නේ මේ දෙපැත්තෙන් ගියොත් අවුට් දෙනවා. කෙලින් විතරේ ගහන්න පුළුවන් ඒක. ඔව් ඔව් කෙලින් විතරයි. රකින්න අර මූ රකින්න ඉස්සරහා ටික. කවුද දන්නේ මේ නීති හැදුවේ? නීති හැදුවේ ඒක හරියන්නේ නෑ. අපිට බං LPL IPI ගහන්න වැඩක් නෑ. හරි හරි ඒ නෑ නෑ පටන් ගමු දැන් පටන් ගමු පටන් පටන් ගමු. පාරට බලන්න. මොකද්ද? ඔය නැතුනේ කියන්න බා. පාරට ඒ කියන්නේ හයේ වනේ හයේ අංක දාපන්. අංක come on. අපිට අවුට් එක ඕනේ ඈ. ඔය ගනි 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 ගනි. කොහොමද කොහොමද දාපන්. ගත්ත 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 දුවනවා දුවනවා. අවුට් ඒ! අං දැන් එන්නේ. ඊ යා බං උඹලා බං දැන් දෙන්න බං මේ මැච් එක අපි ගහලා ඉවර වෙන්න බං. මොකද්ද බං? ආ, උඹලා මොකද්ද මේ කරන්නේ? කිසි වැඩක් නෑ ඔය. ක්‍රිකට් ගහලා ඉන්න වෙලාවක් නෑ අපිට ගෙවල් වල වැඩ තියෙන්නේ. මම කියන්නේ නෑ ඉතින්. වෙලා වෙලා. හරක් එක්ක අර බොහොම අමාරුවෙන් අර ගෙදරින් පන්න ගත්තා. ඌ මෙතනත් ඇවිල්ලා ගේම් ගහගෙන ඉන්නවා පිස්සෙක් වගේ. අඩෝ බලාපන් මේ බං. මුන් කට්ටියකුත් නෑ බං සෙල්ලම් කරන්න. අපි මෙහෙම අපි සතුටු වෙන්න ඕනේ බං. ඒ මෙහෙම අපි කෙනා හැබැයි සතුටු වෙන්න ඕනේ. ඒක තමයි කියන්නේ. මං උඹ ගැන පොඩ්ඩක් විතර සතුටු ඒ මං උඹ ගැන පොඩ්ඩක් විතර සතුටු වෙන්න ඕනේ. වටිනාකම තේරෙන තව ටිකක් කලින් ආවා. ඒක මොකොත් දන්නේ හේතුව නේ. ඒ මොකොත් දන්නේ හේතුව නේ ඒක. දැන් උන් මගේ පැත්ත ගත්තනේ. ඒකෙන් මං සතුටු වෙන්න පොඩ්ඩක් විතර. ඔන්න බලාපන් මේ පාර මම තමයි වැඩිපුරම ගහන්නේ හොඳේ. ඔන්න බලාපන් නැද්දයි කියලා. අන්න බලාපන් ගහන්න නැද්දයි කියලා. එක බෝලය දාන්න. අනේ බං ඔන්න බලාපන් මම තමයි මේ පාර වැඩිම ලකුණු ගහන්නේ. එක බෝලයයි බං එකයි. ගහනවා අනිවාර්යෙන් ගහනවා. අවුට් නෑ අවුට් නෑ අවුට් නෑ අවුට් නෑ ඔය අවුට් නෑ. බයික් එක අවුට් වෙනවා නේ. අඩෝ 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 අඩෝ. හරි හරි 5 එක. ඕනේ පන්දුව විකට් එකට දැන් පැමුණා. විකට් එකක් ඕනේ. ජනපද බෝල දෙක ඉවරයි. අඩෝ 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 නැගිටපන් බං. අඩෝ අඩෝ. අඩෝ අඩෝ නෑ නෑ. තාම අනාගතේ හොඳයි. තාම අනාගතේ හොඳයි. දැන් පොරට අමාරු වෙලා ඉන්නේ හොඳේ. ආ මේ බෝලේ එකයි එකයි තව එකයි. ඒක විකට් එකටම ඕන හොඳේ. අඩෝ විකට්. ආ යුව දන්නවනේ. දැන් පොරට අමාරු වෙලා ඉන්නේ. පොරට අමාරු වෙච්ච හින්දා කෙලින්ම විකට් එක. කවුද ඊළඟ බැට්? කවුද ඊළඟ බැට්? පවන් බලාගනින්. විකට් එකක් ඕන. මේකට විකට් එකක් ඕන. අඩෝ අඩෝ අඩෝ. හරිද? විකට් එකක් ඕන. ලක්ෂ්මීක නියමයි බං. බං විකට් බං විකට් බං. තව ගමනකුත් තියෙනවා බං යන්න. ගමන් බෝලේ. තාම අමාරුව බං ඔබට. තාම අමාරුයි හොඳේ. අවුලයි නෑ අවුලයි නෑ ඕක ගණන් ගන්න එපා. එවල් එවල්. ඇති බං අදට ඇති බං ගෙවල් වල යමල්ලා..